හලෝ බස් අයියා. හලෝ බස් අයියා. සුදු මල්ලියේ මේ මල්ලි පයින් එන්නේ කියලා මල්ලි. නැත්ද ඉතින් අද මාඩු දවස්වල අපි දුරන දුවන්නේ මල්ලි. අපි පනිනවද අයියේ වතුරට? අයියලට තරම් පන්න නෑ අපිට. මල්ලිලාට ඉතින් මොකද්ද ඒට පැන්න මේට පැන්නනේ මල්ලි අපි උදේ තිස්සේ රෑ තිස්සේම වස් දුවන්න බෑ මල්ලි. මොකද වෙන්නේ? මට ඒක නෙමෙයි අයි. මම මේ අයියාගෙන් අහන්නමයි ඉඳි. දැන් අයි ඒ ගුණතිලක අයියා නුවරඑළිය AC AC කියන. හරිද? ඔව්. බණ්ඩාර අයියා මාතර AC AC කියනවා. ඇයි අයියේ අයියා විතරක් නමක් ගමක් කියන්නේ නැතුව මිනිස්සුන්ව බස් එකට නැග්ග ගන්නෙ? මල්ලි අටක් කරලා කොහමද මල්ලි කියන්නේ මහා වේසි කියලා? දුවන්නේ මහවනේ මල්ලි.